ඉංග්‍රීසි ක්ලාස් එකකට යන්නේ නැතුව ඉංග්‍රීසි ඉගෙන ගන්න මේ වාක්‍ය විෂය හොඳටම ඇති. ඒ නිසා මේක ඉවරනකම් බලන්න. මම ප්‍රියංකර chat box YouTube channel එකේ උමේෂ් ප්‍රියංකර. What happened this evening? What happened this evening? මේ හවස එහෙම නැත්නම් අද හවස මොකද වුනේ? මොනවා හරි ප්‍රශ්නයක් කියලා දර රණ්ඩුවක් වුණා නම් එහෙම නැත්නම් අඬලා කරලා වගේ තිරවන කවුරු අහනවනේ අද හවස මොකද වුනේ? ඇයි වගේ ඇස්වල කඳුළු එහෙම කියලා අහනවනේ. What happened this evening? අද හවස මොකද වුනේ? Do as they said. Do as they said. ඒගොල්ලෝ කිව්ව විදියට කරන්න. ඒගොල්ලෝ කිව්ව විදියට කරන්න. ගොඩක් අය යම්කිසි දෙයක් ගැන දැනුමක් තියෙනවා. ඒගොල්ලෝ කිව්ව විදියට කරාම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මොකද ඒ දේ හරියටම වෙන නිසා. Do as they said. ඒගොල්ලෝ කිව්ව විදියට කරන්න. I am really tired. ඔයා ගොඩක්ම වෙහෙස මහන්සියලා වැඩ කරන කෙනෙක් නෑ. අනිවාර්යයෙන්ම හවස් වෙනකොට උදේ ඉඳලා වැඩ කරන කෙනෙක්ට හවස් වෙනකොට ගොඩාම මහන්සි ඇඟට අමාරුයි. ඒක නිසා මේ කියන්නේ I am really tired. ඇත්තටම මට මහන්සි. ඇත්තටම මට මහන්සි. I am really tired. එයාට ඇත්තටම මහන්සි කියලා කියන්නේ කොහොමද? He is really tired. He is really tired. ඔයාට නිකමට හරි මංගල යෝජනාවක් කියනවා කියලා හිතන්නකෝ ඔයාගේම යාළුවෙක් ගැන ඔයාගේ ළඟින් ඉන්න කෙනෙක්. What do you think about Mahesh? ඔයා මහේෂ් ගැන මොනවද හිතන්නේ? What do you think about Mahesh? ඔයා මහේෂ් ගැන මොනවද හිතන්නේ? නිකන් හරි දවල්තන්ට වෙන නමක් වුණා ආදේශ කරලා කියන්න පුළුවන්. වෙන මොකක් හරි නමක් වුණත් කම ආදේශ කරලා කියන්න පුළුවන්. එතකොට අහනවා what do you think about Mahesh? ඔයා මහේෂ් ගැන මොනවද හිතන්නේ? Someone might take it. Someone might take it. කවුරු හරි ඒක ගන්න ඉඩ තියෙනවා. කවුරු හරි ඒක ගන්න ඉඩ තියෙනවා කියන එක තමයි කියලා කියන්නේ. Someone might take it. දැන් අපි වටිනා කියන මොන හරි දෙයක් තිබ්බොත් අනිවාර්යයෙන්ම මේක කවුරු හරි ගන්න ඉඩ තියෙනවනේ. එහෙම නැත්නම් පෑනක් පොතක් වගේ දෙයක් වුණොත් ළමයෙක්ට ඕන දෙයක් තියෙනවා නම් ළමයෙක් අනිවාර්යයෙන්ම මේක ගන්නවනේ. Someone might take it. කවුරු හරි ඒක ගන්න ඉඩ තියෙනවා. මම දැනගත්තා ඒක මොකද්ද කියලා. මම දැනගත්තා ඒක මොකද්ද කියලා. නිකන් හරි කවුරු හරි කතා වෙනවා. මොනවා හරි කතාවක් සංවාදයක් තියෙනවා. එතකොට ඒක මොකද්ද කියලා ඔයා දැනගන්නවා. ඇත්තට මේ කතා කරන විදියෙන් හරි අංග චලන වලින් හරි කොහොමින් හරි දැනගන්නවා. ඒක නිසා කියනවා මම දැනගත්තා ඒක මොකද්ද කියලා. ඒක මොකද්ද කියලා. What I knew what it is. පැය දෙක තුනක් විතර සෙල්ලම් කර කර ඉන්නකොට ඔයාගේ යාළුවෙක් මොයාට කියනවා ඔයා දැන් යන්නේක හොඳයි. නැත්නම් මගෙන් ගුටි තමයි කන්න වෙන්නේ. මම නැත්නම් හොඳටම බැනුම් අහන්න බේවි. You had better go now. You had better go now. ඔයා යන්නේක හොඳයි. had better කියන එක අදහස් වෙන්නේ හොඳයි කියන එක. You had better go now. ඔයා දැන් යන්නේක හොඳයි. Aware of කියන එකෙන් අදහස් වෙන්නේ දන්නවා කියන එක. No කියන එක සමාන පදයක් තමයි මේ aware of කියන එක. I am aware of him. මම එයා ගැන දන්නවා. I am aware of her. මම ඇය ගැන දන්නවා. I am aware of president. මම ජනාධිපති ගැන දන්නවා. එහෙම කියලා කියන්න පුළුවන්. I am aware of him. මම එයා ගැන දන්නවා. ඔහු ගැන දන්නවා. turn it on. turn it on. මේක නම් ගොඩක්ම වැදගත් වාක්‍යයක්. ඒ වගේම අපි නිතර දෙවිලි සිංහලෙන් කතා කරන වාක්‍යයක් තමයි මේක. turn it on කියලා කියන්නේ මොකද්ද? ඒක දාන්න. එහෙම නැත්නම් ඒක on කරන්න. අපි අර කියන්නේ TV එක on කරන්න ඒ වගේ turn it on. අන්න ඒක on කරන්න. on කරන්න කියලා කියන්නේ අන්න ඒක තමයි turn it on කියලා කියන්නේ. ඒක දාන්න, ඒක on කරන්න කියන එක තමයි turn it on. turn it on. These are mine. These are mine. මේවා මගේ කියලා කියන්නේ. මේවා මගේ. මේවා මගේ දේවල් කවුරුත් අතට යන්න එපා. මේවා මගේ. These are mine. අපි ඒකට කොහොමද කියන්නේ? These are mine කියලා කියන්නේ මේවා මගේ කියන එක. එතකොට අපි කොහොමද කියන්නේ? මේවා ඔයාගේ. මේවා ඔයාගේ. These are yours. These are yours කියලා තමයි අපි කියන්න ඕන. මේවා ඔයාගේ කියලා කිව්වොත්. How is this? How is this? ඔයා ඇඳුමක් ගන්න යනවා. ඇඳුමක් ගන්න ගියාට පස්සේ shop එකේ ඉන්න කෙනා වයන් අහනවා. ඇඳුමක් පෙන්නලා මේක කොහොමද? මේක කොහොමද? ඒක අපි කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? අපි ඒක කියන්නේ how is this? How is this? මේක කොහොමද? How is that? ඒක කොහොමද? ඒක කොහොමද කියලා අහන්නේ how is that? එතකොට මේක කොහොමද කියලා අහන්නේ how is this? Is this your bag? Is this your bag? මේක ඔයාගේ බෑග් එකද? මේක ඔයාගේ බෑග් එකද? තහවුරු කරගන්න විදියක් නැත. එහෙම නැත්නම් ෂුවර් නැත්නම් අහනවනේ මේක ඔයාගේ බෑග් එකද කියලා. Is this your bag? බෑග් කියලා කියන්නේ බෑග් එකට. එතකොට බෝතලයට කියන්නේ බොටල් කියලා. එතකොට අපි කොහොමද අහන්නේ මේක ඔයාගේ බෝතලයේද? මේක ඔයාගේ බෝතලයේද? Is this your bottle? Is this your bottle? මේක ඔයාගේ බෝතලයේද? I thought කියලා කියන්නේ think කියන්නේ හිතනවා. thought කියන්නේ අතීත කාලෙන් හිතුවා කියන එක. I thought about it. මම ඒ ගැන හිතුවා. I thought about it. මම ඒ ගැන හිතුවා. එතකොට අපි කොහොමද කියන්නේ මම ඔයා ගැන හිතුවා කියලා? I thought about you. I thought about you. මම එයා ගැන හිතුවා. I thought about him. I thought about him කියලා කියන්න පුළුවන්. I thought about it. මම ඒ ගැන හිතුවා. She is still a child. She is still a child. ඒ කියලා කියන්නේ මොකක්ද? ඒ කියන්නේ අපි
එයා තාම ළමයෙක්. එයා තාම පොඩි ළමයි කියන එක තමයි කියන්නේ. දැන් මොනවා හරි ලොකු දෙයක් කරන්න ළමයට බාර දුන්නට කරන්න බෑනේ. මොකද පොඩි ළමයට ඒව කරන්න තේරෙන එක නිසා තමයිනේ. she is still a child. ඇය තාම පොඩි ළමයෙක්. එතකොට අපි කොහොමද කියන්නේ? why are you lazy that much? why are you lazy that much? ඇයි ඔයා මේ තරම් කම්මැලි? ඇයි ඔයා මේ තරම් කම්මැලි කියලා අපි අහනවනේ. සමහරට පුංචි කාලේ ඉඳලම තියෙන පුරුද්දක් වෙන්න පුළුවන්. ගොඩක් සමහර අය ඉන්නවා කම්මැලිම ගොඩක්. උදේට හැරෙන්නත් කම්මැලි, වැඩක් කරන්න ගියාම ඒකටත් කම්මැලි. why are you lazy that much? ඇයි ඔයා ඒ තරම් කම්මැලි? ඉතින් දුරකථන සංවාදයේදී ගොඩක්ම වැදගත් වෙන එකක් තමයි මේක. don't hang up on me, don't hang up on me. මාව කට් කරන්න එපා, මගේ ලයින් එක කට් කරන්න එපා, ෆෝන් ලයින් එක කට් කරන්න එපා කියන කතාව තමයි මේ කියන්නේ. don't hang up on me. hang up කියලා කියන්නේ hang up කියලා කියන්නේ ෆෝන් ලයින් එක කට් කරා කියන්නේ කෝල් එකේ ඉඳලා එයා කට් කරා කියන එක තමයි මෙතන කියන්නේ. she hung up on me, she hung up on me. මගේ ෆෝන් ලයින් එක එයා කට් කළා, එයා කට් කළා කියන එක තමයි කියන්නේ. අපි එතකොට අපි කොහොමද කියන්නේ? he hung up on me, he hung up on me කියලා කියන්නේ මගේ ෆෝන් ලයින් එක එයා කට් කළා. එයා මගේ ෆෝන් ලයින් එක කට් කළා, එයා ෆෝන් එක තිබ්බා කියන කතාව තමයි මෙතන කියන්නේ. she hung up on me. අර අපි කියනවනේ ෆෝන් එක නම් තියන්න එපා කියලා. ෆෝන් එක නම් තියන්න එපා. ටික වෙලාවක් කතා කරන්න ඕනේ මට. එහෙම කියලා කියනවනේ. ඒකට අපි කොහොමද කියන්නේ ෆෝන් එක තියන්න එපා කියලා? don't hang up the phone. don't hang up the phone. ෆෝන් එක තියන්න එපා. ෆෝන් එක තියන්න කියලා කියන්නේ hang up the phone. hang up the phone. ෆෝන් එක තියන්න. එහෙම නැත්නම් කට් කරන්න කියන එක. take off your shoes here. take off your shoes here. ඔයාගේ සපත්තු මෙතනින් ගලවන්න. ඔයාගේ සපත්තු මෙතනින් ගලවන්න. පන්සලකට යන වෙලාවකට සපත්තු දෙකක් දාගෙන යන්නේ නැහැ. එතකොට අපි කරනවා take off your shoes here. ඔයාගේ සපත්තු මෙතනින් ගලවන්න. you shouldn't say anything. you shouldn't say anything. ඔයා කිසි දෙයක් කියන්න ඕනේ නැහැ. ඔයා කිසි දෙයක් කියන්න ඕනේ නැහැ කියලා කියනවා. ඔයා කිසි දෙයක් කියන්න ඕනේ නැහැ. ඔයාට තියෙන්නේ බලන් ඉන්න විතරයි. ඒගොල්ලෝ කියන දේ අහගෙන ඉන්න විතරයි. බලන් ඉන්න විතරයි තියෙන්නේ. you shouldn't say anything. ඔයා කිසි දෙයක් කියන්න ඕනේ නැහැ.